ආයුබෝවන් යාළුවෝ හැමෝටම. ඔයගොල්ලන්ගෙන් මුලින්ම කියන්නේ ඇත්තටම මට උදව්වක් විදිහට මේ මගේ වීඩියෝ එක ෂෙයා කරලා දෙන්න. මොකද කිතුල් හැන්ඩල සමහරට ඔයගොල්ලන්ට අවශ්‍ය නොවෙන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් හරි ගනීවිනේ. ඒක මට උදව්වක් විදිහට වීඩියෝ එක මට ෂෙයා කරලා දෙන්න. මේ ආයිත් තියෙනවා මේ කිතුල් හැන්ඩල් හදපුවා. මම ඔයගොල්ලන්ට ආයිත් වීඩියෝ එකක් ගෙනාවේ. මේ සම්පූර්ණ ප්ලේන් කිතුල් හැන්ඩල් එක. මේකේ මුකුත් රවුටර් කරලා නෑ. බොක්ස් ටයිප් එකේ විතරයි මේ තියෙන්නේ. මේක මේ අඩි එකහමාර එක හැන්ඩල් එකක් රුපියල් 3000යි. අඩි දෙකත් එක හැන්ඩල් එකක් 3000යි. අඩි දෙකහමාර එකක් 3500යි. අඩි තුන රුපියල් 4000ක් වෙනවා. බොක්ස් ටයිප් එක මේ කරපු ඒ ඩිසයින් එකක් මේවා වැඩිපුර ඉල්ලනවා ඒකයි. මේ තියෙන්නේ ඒ හැන්ඩල් එකේම පොඩ්ඩක් ගැට්ට විතරක් ටේපර් කරපු මේකත් වැඩිපුර යන ඩිසයින් එකක් ඉල්ලනවා. මේ පාරිභෝගිකයෝ ඒ හින්දා හදපු එකක්. මේකත් ඒ ගණන්මයි. අඩි එකහමාර එකක් 3000යි. ඒ විදිහට තමයි ගණන් යන්නේ. මේ තියෙන තවත් කරපු ඩිසයින් එකක්. මේ ඩිසයින් එක ඒකෙත් ඒ විදිහට තමයි ගණන් යන්නේ. මේ කරපු තවත් ඩිසයින් එකක්. ඒකත් ඒ මුලින්ම කියපු ගණන් ඒ විදිහටම තමයි යන්නේ. මේක ඇත්තටම මේ ස්වභාවික ලීය මුකුත් ටොප් කෝට් විතරයි කරලා තියෙන්නේ. වෙන මුකුත් ඩයි දාලා නෑ. මගෙන් ගත්ත අය ගොඩක් ඉන්නවා. මේ ඒ අයත් පුළුවන් නම් කමෙන්ට් එකක් විදිහට මේ දාන්න දොරවල් වල ෆොටෝස්. ඇත්තටම අපේ රටේ නිෂ්පාදනයක් කල් පැවැත්ම අතින් ඉතාමත්ම ඉහළයි මේ කිතුල් දැව නිර්මාණ. ඔයගොල්ලොන්ට මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉහළ තියෙන WhatsApp button එක ක්ලික් කළත් මේ මාව සම්බන්ධ කරන්න පුළුවන්. නැත්තම් මගේ WhatsApp number එක තමයි 077 02 62 197. නෝමල් කතා කරනවා නම් 077 99 62 197. කෑෂ් ඔන් ඩෙලිවරි වලට දාන්න පුළුවන්. ඔයගොල්ලොන්ට බඩු අතට හම්බුනාම මුදල් ගෙවලා ගන්න පුළුවන්. පුළුවන් නම් ඉතින් ඔයගොල්ලෝ හැන්ඩල් එකක් අරගෙන සහයෝගයක් දෙන්න. හැමෝටම ගොඩක් ස්තුතියි.